KMD 1000 YouTube channel එකට ඔයගොල්ලෝ අදත් ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා. අද ගෙනන් තියෙන සිංහලෙන් හඩගාපු 1995 රිලීස් වෙච්ච Casper movie එක. ඒක නෙවෙයි මෝඩ කොල්ලා. මොකද වැඩ කරන්නේ නැත්තේ? කොහෙද අපේ රෑක? දිව්‍ය ලෝකෙට එනකම් බලාගෙන ඉඳලත් මට හම්බ වෙලා තියෙන කිසි වැඩක් නැති ගේ කැලක් විතරයි කියලා. මොකද? තාත්තේ මම හොල්මනක් දැක්කා. එයා ඇත්තම හොල්මනක්. එයා අන්න හිමිට කියන්නේ මොකද්ද ඔය දැක්කේ? මැරෙනකොට දැනෙන්නේ මොන වගේද? මට මතකයි. මම යන්න තිබුණ තැනට මම ගියේ නෑ. මේ මූවි එකේ ස්ටෝරි එකට මගේ ගොඩක් හිත ගියා. ඒක නිසා මේ මූවි එක අනිවාර්යයෙන් ඔයාලට බලන්න මං අද අරගෙන ආවා. කැස්පර් සමහරුන්ට මතකත් ඇති, ගොඩක් දෙනාට අමතක ඇති. මොකද කැස්පර් ඉන්න මූවි එකක් හරි කාටුන් එකක් හරි මේ ළඟදී නම් ගියේ නැහැ මට මතක විදියට. ඒක නිසාමද මං දැන් මට මේ මූවි එකේ ස්ටෝරි එක සහ මේ මූවි එක ගැන කිසිම මතකයක් තිබ්බේ නැහැ. සමහරක් වෙලාවට මට බලන්න මිස් වෙන්නත් ඇති. හරි ඉතින් කොහොම හරි මේ මූවි එක පැත්තට ගියොත් IMDb එකේ 10න් 6.2යි ලැබිලා තියෙන්නේ. මූවි එක කොමෙඩි පැත්තට තමයි වැඩියෙන්ම යන්නේ. කොමෙඩි ගොඩක් තිබ්බට මේ මූවි එකට සංවේදී ස්ටෝරි එකක් තමයි තියෙන්නේ. ඒක නිසා ඔයාලා ගොඩක් කැමති වේවි. ඒ වගේම මේ මූවි එක ගැන විස්තර ටිකක් හොයාගෙන යද්දි මේ කතාවේ ප්‍රධාන චරිතය කැස්පර්. මේ කැස්පර් මැරිච්ච විදිය හරියටම කියන්නේ මෙන්න මේ 1995 රිලීස් වෙච්ච කැස්පර් ලයිව් ඇක්ෂන් මූවි එකෙන් විතරයි. ඒක නිසා කතාව අවධානයෙන් බලන්න. කැස්පර්ගේ මරණය වෙච්ච විදියත් ඔයාලට හරියටම මේ මූවි එකෙන් දැනගන්න පුළුවන්. එහෙමනම් වෙනද වගේ මේ මූවි එක ගැන තව වැඩිදුර විස්තර දැනගන්න කැමති හැමෝම පහළ ඩිස්ක්‍රිප්ෂන් එක සහ කමෙන්ට් සෙක්ෂන් එකේ කියවලා බලන්න. මේ වෙලාවේ තියෙන ලින්ක් 8888 කියන පාස්වර්ඩ් එක දීලා අන්ලොක් කරගන්න පුළුවන්. ඉතින් ඔයා අලුත් කෙනෙක් නම් පළවෙනි වතාවට නම් KMD 1000 YouTube channel එකෙන් අරගෙන එන මූවි වීඩියෝ එකක් බලන්නේ අනිවාර්යයෙන්ම මේ සිංහලෙන් හඩගා මූවි එක ගැන ප්‍රශ්න ඇති. ඉතින් ඔයාලට තියෙන ඕනම ප්‍රශ්නයක් මේ දැන් පෙන්වන නම්බරයට WhatsApp message එකක් දාන්න මම පුළුවන් ඉක්මනට රිප්ලයි එකක් දෙන්නම්. ඒ වගේම KMD 1000 YouTube channel එක subscribe කරන්නත් මේ මූවි එක ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එක අවසානයේ අපේ TikTok එකේ ඒ වගේම Facebook group එක පැත්තටත් ඇවිත් බලන්න ඔයා කැමති වේවි. තවත් දවසක මේ වගේ ලස්සන හොඳ මූවි එක ඉක්මනටම හමු වෙනකන් දැන් සමුගන්නවා. මේ KMD 1000 YouTube channel එක ගිහින් එනම් හැමෝම හොඳින් ඉන්න.